Yeah. පෑන අතර ගත්ත කෙල්ලේ ලියන්න කතාව මතකෙදි දුකයි ඉතින් ඔයාගේ හිනාව ආදරේ පෙන්නලා දැම්මේ මාව මුලාව මගේ මතකෙන් දැන් උඹට තිබ්බ කමාව තේරුමක් නෑ තමයි ආදරේ කළාට හිමි වෙන්නේ කවදත් අපිටම තේරුමක් නෑ තමයි ආදරේ සිරවට ඔයාට මම කළේ කෙල්ලේ හැම මොහොතෙම ලං වෙන්න හිතුවට ඔයාට ඕනේ ඈත් වෙන්න මට ඕනේ උනේ හැමදාම උඹේ ළඟින් ඉන්න කොච්චර කිව්වත් නෑ ඔයාට දැනෙන්නේ මට රද කෙල්ලේ කතාව තේරෙන්නේ හැමදාම කතන්දර ඔයා මට කිව්වේ නොදැනුණාට දැනගෙන තමයි ළඟ හිටියේ ආදරේ පන වගේ බොක්කෙන්ද කිව්වේ රස කතා කිව්වට තේරුම් අරන් හිටියේ එපා කිව්වට ඔයා යන්නෙම මුහුණ පොතේ පින්තූරේ දාලා උඹ පෙන්නුවේ චරිතේ මල් පෙත්ත වගේ උඹ රකින්න හිතුවේ ඔයා නිකරුනේ ඇයි මව සැක කෙරුවේ මතකයි ඔයා මට කිව්ව ඒ කතාව ඉන්නම් කිව්වා මගේ දිවිය හැමදාම වැරදිත් තුනා මගේ නොදැනීම ඔයාට අවකයි කෙල්ලේ මගේ ආදරේ සිරවට හිතක්ද ගලක්ද උඹට තිබ්බේ කෙල්ලේ දාලා යන්නද බං ආදරේ කෙරුවේ දිවුරලා කිව්වේ ඇයි අත තියලා නලලේ එක ගෑනු කියපු දේවල් උඹ ඇහුවේ යයි කෙල්ලේ උඹ දැන් මගේ හිත පාරා කියයි තවත් මට උඹ නොරුස්සන කතා තවත් එකෙක් එක්ක නුඹ නට ඉතින් රටා දැක්කම මට යටින් ඉතින් තමයි හින්නා තනි වුණා නෙමෙ කෙල්ලේ මගේ ජීවිතේ දැනගත මම උඹේ හිතේ ආදරේ තනියම තම පැද යන්නේ මම මාවතේ තිත තමයි කෙල්ලන්ට මගේ ජීවිතේ රිද්දන්න තමයි කෙල්ලේ ඔයාට ඕනේ මාව පහු කරලා ඉන්නේ කෙල්ලේ මම උඹේ වයස වැරදුන දවසක මතක් වෙයි මාව මතකුණු දවසට පැනපන් සයුරට මොකටද තව කතා උඹ බොරුකාරී අඬවන්නද ඕනේ මට තව ලංවි යන්නද ඕනේ ඔයාට මගේ හිතින් පාවි තටු කපල ඉවරයි දැන් ඵලයන් ආසී ගිලි බුදු සරණයි I love you උම්මා හැමදාම රැට මගේ දුරකථනයට එව්වා ප්‍රශ්නයක් ආවම ඔයාට එන නිදි මත ෂේප් වෙන්න හිතුවට ඒක තමා බලුකම සල්ලාල ජීවිතේ තම මගේ දිවිය ඔයාට පෙන්නුවේ උපසක ගතිය දෙක වෙන්නේ නෑ කෙල්ලේ මම උඹ ගාව ඉකි ගගා අඬපන් මතක කරම් මාව උඹට ඕන උනේ කෙල්ලේ පොස් සුදු කොල්ලෝ තොක ඇන්නම තේරෙයි උඹල්ලෝ තේරෙන්නේ නෑ තම උඹ පොඩි නංගෝ කට කාලා තියෙන නිසයි මම කිව්වේ අයියෝ බොක්කට වැදුනට ඔයාගේ ආලේ දැම්මේ නෑ කවදාවත් ඔයාට පානේ ඇඟ හිරි වැටෙනවා ඔයාගේ මතකේ අද තනි උනාට මම ආතල් එකේ හැමදාම ඉතින් කෙල්ලේ මම ඉන්නේ සැපේ අහගෙන ඉන්නේ ඉතින් මම ඉන්නේ රැපේ වදනක් දීලම අවසන් කළා පිටුව දාලා ගියා නම් කෙල්ලේ එන්න එපා මලට ඒ කතා කරන්නේ නැත්තේ මොකද තනිගෙන ආවේ නෑ බං රෝන් නම්බර් එක පෑන අතර ගත්ත කෙල්ලේ ලියන්න කතාව මතකෙදි දුකයි ඉතින් ඔයාගේ හිනාව